හරි අපි මේ වීඩියෝ එකෙන් කරන්නේ මේ කියන එක සමානයි හල් කයන්නයි කයන්නයි කියන එක. මේක එහෙම දෙයක් නම් ඊට ඉස්සරින් ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති. මෙන්න මෙහෙමයි ඒක එන්නේ සිංහලට අර. අමුෙන්ම ගද්දි මෙහෙම ලයින් එකක් තමයි යන්නේ මේකේ. කයන්නත් වෙනවා හල් කයන්නත් වෙනවා. මෙන්න මෙහෙම. එක්සැම්පල් ටිකක් අරගෙන තමයි කරන්න වෙන්නේ. හරි. බුක් බුක් කියලා කියන්නේ පොත. දැන් මෙතෙන් දාපුවාම ඔන්න එන විදිය. පොතක් කියලා එනවා. බුක් කියලා කියන්නේ පොතක්. එතකොට කුරෙන් හල් කයන්න ඕන. කුරෙන් හල් කයන්න. දැන් මේක අනිත් පැත්තට කරන්න පුළුවන්. අනිත් පැත්තට කියන්නේ සිංහල. සිංහල ගත්තාම පොත කොහොමද පොතක් කියලා කරන්නේ? පොතක් කියලා කියන්නේ කොහොමද කියලා. හල් කයන්නක් දාන්නේ කොහොමද? පොතක් නම් බුක් හල් කයන්නට නම් ඔන්න ඔහමයි එන්නේ මේක. එතකොට සමානයි හල් කයන්න කිව්වේ ඒකයි. එන්න මේ විදිහ තමයි. දැන් මේ සමානයි කියලා කියන අර සිංහල තේරුම ගද්දි. සිංහල සහ තේරුම ගද්දි මේකේ. නැත්තම් මේක ආටිකල් එකක්නේ. මේ කියලා කියන ආටිකල් එකක්. එකක් දෙන එකක් තමයි තියෙන්නේ. එතකොට අනිත් එකක් තව එකක් තියෙනවා මේකේ මේ ආටිකල් එක භාවිතා කරන්නේ මේ නවුන් එකට ඉස්සරහින් නාම පදයක් ඉස්සරහින්. නාම පදයක් ඉස්සරහින්. ඒ කියන්නේ නවුන් එකක් ඉස්සරහින් තමයි මේක භාවිතා කරන්නේ. හොඳට බලන්නකෝ. හොඳට බලන්න. ආටිකල් අර තුනක් වෙනවනේ. ආටිකල් භාවිතා කරන මේක ටෙක්නික් එකක්. නාම පදයක් ඉස්සරහින් භාවිතා කරන එකත් මතක තියාගන්න. හරි. එක්සැම්පල් ටිකක් බලමු මේ හල් කයන්නේ නේ එක. හල් කයන්නේ නේ එක. හල් කයන්නේ නේ එක. Right. Example 1. There is a pen. There is a pen. මේ පැටර්න් එකක් තියෙනවනේ අර there ඉන්නවා තියෙනවා කියලා. there is a pen. පෑනක් තියෙනවා. මේ පෑනක් තියෙනවා මේ පෑනක් තියෙනවා. එන්න එතකොට පෙන් කියන්නේ පෑන පෑනක්. ඔන්න හල් කයන්න එනවා. හල් කයන්න ඔන්න එනවා. there is a pen. පෑනක් කියලා එනවා. පෑනක් තියෙනවා. හල් කයන්න එනවා. හරි. next ඊළඟ එක මේ පැටර්න් එකෙන්ම ගන්න පුළුවන් අපිට අර එක්සැම්පල් එක. there is a class today. there is a class today. පන්තියක් තියෙනවා. there is a class today. හරි. අද පන්තියක් තියෙනවා. පන්තිය දැම්මම පස්සේ මේ හල් කයන්න පන්තියක් වෙනවා. මේ ඇත්තටම මේකේ අර සිංහල තේරුම ගන්න ඕනේ. දැන් ආටිකල් එකක් හරි පොතක් පත්‍රයක් කියවද ඒක හරිම තේරුම ගන්න එපා. කියුටි එක අකුරක් වුණාට හරිම තේරුම ගන්න ඕනේ. අන්න ඒකයි වැදගත්. දැන් කතා කරද්දිත් එහෙම තමයි. නැත්තම් ඒක අඩුවක්නේ. ඒ ෆීල් එක තියෙන්න ඕනේ කියලා කියන්නේ මම කියන්නේ ඒ ෆීල් එක තියෙන්න ඕනේ හරියටම. මේකෙන් එක කඩලා ගන්න ඕනේ මෙන්න මෙහෙම. ඔන්න. මෙහෙම කඩලා ගන්න ඕනේ. නැත්තම් බෑ ඉතින්. හොඳට ඒක තියෙන්න ඕන. රයිට්. තව එක්සැම්පල් එකක් බලමු. මේම එකක් තියෙනවා. I said that මම කිව්වා. I said that මේක said කියලා කියන්නේ શબ્ද කරන්නේ said කියලා. said කියලා කියන්න එපා. said කියලා කියන්නේ. මම දැක්ක වීඩියෝ වලගෙත් said කියලා කියන සමහර ඒවා මේ YouTube එකේ. ඒතකොට sorry I said that I had a girlfriend. Right. girlfriend. මම කිව්වා මට ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා කියලා. girlfriend එක්කෙනෙක් හල් කයන්නක් එනවා. a girlfriend. I said that I had a girlfriend. එනවා මෙන්න
තව එක්සාම්පල් එකක් බලමු. I thought මං හිතුවා you had a car. මං හිතුවා ඔයාට කාර් එකක් තියෙනවා කියලා. මේ කාර් එක දැම්මම පස්සේ හල් කරන්නක් වෙනවා. කාර් එකක්. I thought you had a car. මං හිතුවා ඔයාට කාර් එකක් තියෙනවා කියලා මෙන්න. හල් කරන්න එනවා. right. තව එකක්. I have a brother. I have a brother. මට සහෝදරයෙක් ඉන්නවා මේ. සහෝදරයෙක් හල් කරන්නක්. සහෝදරයෙක්. brother. I have a brother. ඔන්න කියන එක එනවා. කියන එක එනවා. කියන එක එතකොට හල් කරන්න තමයි එන්නේ. අපි අර ගත්තාම අමුවටම සිංහල ගත්තාම මේක තමයි එන්නේ. කියන එකෙන් හල් කරන්න එන්නේ. තව එකක් දෙයක් බලමුකෝ. Don't be a thug. Don't be a thug. thug කියලා කියන්නේ අර මේ චණ්ඩිය, මැරය අන්න ඒ වගේ. මැරයෙක් වෙන්න එපා මේ. මැරයෙක්, චණ්ඩියෙක්. චණ්ඩියෙක්. ඔය හල් කරන්න තියෙන්නේ. Don't be a thug. thug. තව කියන මේකටම අර gangster. gangster. ගෑන්ස්ටර් කියලා කියනවා. ගෑන්ස්ටර් කියලා කියන්නේ මෙයාටම තමයි ගෑන්ස්ටර් කියලා කියනවා. කියන්නේ අර අපි කියන අමුවටම කියද්දී ඒක වෙන්නේ පොරක්. පොරක් වෙන්න එපා කියලා. මැරෙක් වෙන්න එපා. අන්න ඒ වගේ අයිඩියා එකක් තමයි එන්නේ. තව එකක් තියෙනවා මේත් එකම අර brute. brute කියලා කියන්නේ තිරිසනෙක් වෙන්න එපා කියලා. ඒ වගේ අයිඩියා එකක් තියෙනවා. brute මේකත් එක වෙන්න එපා. හල් කයන්න. හල් කයන්නෙන් එන්නේ ඕම් ඔය ටික. හල් කයන්නෙන් එනවා නෙමෙයි අකුරෙන් sorry. අකුරෙන් එන්නේ හල් කයන්න. ඔන්න ඔය ටික තමයි එන්නේ. එතකොට දැන් අර ෆීල් එක තියෙන්න ඕන හොඳටම. වාක්‍යයක් කියද්දි ලියද්දි කතා කරද්දි එහෙම දාපු ගමන් ලොජිකලි කියන්නේ තර්කානුකූලව තියෙන්න ඕන මේක. ඒකයි මම කියන්නේ. තර්කානුකූලව ඒ සීන් එක ඔළුවේ තියෙන්න ඕන. නැත්තම් බෑ ඉතින්. නැත්තම් බෑ කියන්නේ දැනෙන්නේ නැහැනේ තේරෙන්නේ නැහැ. ඒකයි මම කියන්නේ අමුවට මේ චූටි උනාට ඒක හරි වැදගත්. right. ඊට පස්සේ තියෙන්නේ අපි බලමු කයන්න කොහොමද මේකට අර ලයින් වෙන්නේ කියලා. කයන්නට මෙන්න මෙහෙම තියෙනවා. එක්සාම්පල් ටිකක් තමයි බලන්න වෙන්නේ. එක්සාම්පල් නේ අරන් ඔක්කොම ප්‍රැක්ටිස් කරන්න වෙන්නේ. right. This is a picture of a beach. beach එකක මේ මූදු වෙරළක කියලා එනවා මේ. මූදු වෙරළක මෙතන මේ කයන්න එනවා මෙතෙන් එද්දි මේ. මූදු වෙරළක. මෙතන බලන්න this is a picture පින්තූරයක්. මේක පින්තූරයක්. මෙතන හල් කයන්න. ඔන්න මේ මෙතන හල් කයන්න. මෙතන කයන්න. this is a picture of a beach. beach එක. ඇයි ලියද්දි ඕන වෙනවනේ. කතා කරද්දි ඕන වෙන මේක. මේක තර්කානුකූලව බලන්න කියලා කියන්නේ. ඒවා හරි වැදගත් ඉතින්. ඒවා හරි වැදගත්. right. තව එකක්. අපි මෙහෙම කියමු. yesterday mean ඊයේ I went to a class. ඊයේ මම ගියා I went මම ගියා to the class පන්තියකට උන්න පන්තියක උන්න කට නම් ඔයගොල්ලෝ දන්නවනේ ට ක නම් පන්තියකට
දැන් මෙතන මේ කයන්න එලා දෙනවා. දැන් ලියද්දි කියද්දි ඕනේ නැද්ද? අනිවාර්යෙන්ම ඕනේ. right. තව එකක් අපි බලමු. මෙහෙම තිබ්බොත් in a school. in a school. ඉස්කෝල එක. පාසලක මේ. පාසලක මේ. පාසලක් තුල පාසලක කියලාත් එනවා. පාසලක් තුල. හල් කයන්නේ එකක් එනවා. පාසලක් තුල. පාසලක් ඇතුලේ. පාසලක. හරි හරියට භාවිතා කරන්නත් පුළුවන්. සිංහල දෙකටම ගලපලා ගන්න පුළුවන් කියලා කියන්නේ එතන. අපි අර ප්‍රශ්නයක් අහන්නේ where is he working අන්නර where is he working ඔහු කොහෙද වැඩ කරන්නේ නේ where is he working එතකොට කියන්නම in school පාසලක ස්කූල් එක වැඩ කරන්නේ in school ඔය වගේ දාන්න පුළුවන් right තව දෙක තුනක් බලමු තව එකක් බලමු can I have your pen for a while කියලා එකක් කවලා අහලා දෙනවා මට පොඩ්ඩකට ඔයාගේ පෑන දෙන්න කියලා අපි අර ඩයලොග් තියෙන කතා කරද්දි ගන්න can I have your pen for a while චුට්ටකට පොඩ්ඩකට ඔන්නකට කියලා and I have your pen for a while ඔයාගේ පෑන පොඩ්ඩකට දෙන්න පුළුවන්ද මට කියලා අහනවා right මෙතනත් එනවා මේ කියන්න හල්කය right තව එකක් බලමු we shall go to a shade mean what heaven we shall go to a shade අපි heavenකට යමු කියලා අහන්නේ අපි heavenකට යමු we shall go to a shade මේ seven අපි යමුවට කියන්නේ heaven කියලානේ ඒකම දාමු heavenකට two නම් මේ ආයසරයක් මතකන 2 එක මෙතන get කියලාත් දානවා ගොඩක් we shall get to a shade කියලා ඩයලොග් වලක භාවිතා කරනවා right ඔන්නෝම තමයි එන්නේ ඕකේ සමානයි හල් කයන්නට එන්නේ තව එක්සැම්පල් එකක් තියෙනවා බලමු I will try මම උත්සාහ කරන්නම් from bookshop එකකින් මම පොතක් ගන්න බලද්දි හරි මොකක් හරි ඉංග්‍රීසි හරි මොකක් හරි පොතක් බලද්දි ආයා කියනවා I will try from a bookshop මේ bookshop එකකින් ඒ කියන්නේ පොත් කඩයකින් නේ කඩය ඔන්නෝමනේ bookshop කඩයකින් කියලා එන්නේ එතකොට මෙතනත් ක එන්නේ ඔන්නෝම තමයි එන්නේ ඔක. එතකොට සමානයි හල් කයන්න. සමානයි කියන්නේ එකෙන් දෙන්න පුළුවන් හල් කයන්නත්. එකෙන් දෙන්න පුළුවන් කයන්නත්. ප්‍රැක්ටිස් කරන්න තව අර නිවුස් පේපර් රීඩින් වලක එහෙම ගොඩ තියෙනවා ඔය වගේ. ඒවා අල්ලගෙන ලියන්න. වෙනම නිවුස් පේපර් රීඩින් පොතක් තියාගෙන ඒවා ප්‍රැක්ටිස් කරන්න. එතකොට ගන්න පුළුවන් ඇත්තටම